අයිබෝන් වල හැමෝටම ඉතින් අද මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ එක්ස්පර්ට් ඔප්ෂන් ඉන්ඩිකේටර්ස් ගැන කරන වීඩියෝ එක දෙවෙනි වීඩියෝ එක. ඉතින් අද අපි බලමු දෙවෙනියට තියෙන ඉන්ඩිකේටර් එක මොකක්ද කියලා. අද අපි ගිය මීට කලින් වීඩියෝ එක ඔයාලා බලන්න අපි ඇලිගේටර් ඉන්ඩිකේටර් එක පාවිච්චි කරා සහ ඒකෙන් ට්‍රේඩ් එකක් දැම්මා. ඉතින් අද තියෙන ඕසම් ඔසිලේටර් එක. ඕසම් ඔසිලේටර් එක පාවිච්චි කරලා අපි ට්‍රේඩ් එකක් දාලා බලමු මේක ඉන්ඩිකේටර් එක වැඩ කරන්නේ කොහොමද කියලා ඔයාලට මම කියන්නම්. ඉතින් මේක සාමාන්‍ය විදිහට මම ඕගේ කරගන්නවා. ඉතින් මම දැන් ඕසම් ඔසිලේටර් ඉන්ඩිකේටර් එක ඇඩ් කරගෙන තියෙන්නේ. ඉතින් මම මේක වැඩ කරන්නේ කොහොමද කියලා කියන්නම්. මේ මාකට් එක නම් එච්චර ට්‍රේඩ් එකක් ප්ලේස් කරන්න ගොඩාක් හොඳ මාකට් එකක් ගන්න නෙවෙයි කමන්නේ. ඉතින් මේ ඕසම් ඔසිලේටර් එකේ වෙන්නේ ඔයාලට පේන්න නැති මේ කොළ පාට කන. ඉතින් ඒ කොළ පාට කණු පෙන්නනවා කියන්නේ ඒ මාකට් එක උඩට යන රතු පාට කණු කියන්නේ පල්ලෙහාට වැටෙන. ඉතින් මේ ඉන්ඩිකේටර් එක විතරක් පාවිච්චි කරන්න එපා ඔයාලා. මම දැන් මෙතන මගේ තියෙන එක්ස්පීරියන්ස් එකකින් හින්දා මම මේ ඉන්ඩිකේටර් එක විතරක් පාවිච්චි කරලා මම ට්‍රේඩ් එක ප්ලේස් කරලා පෙන්නන්නම්. ඒ වුණාට ඔයාලා කවදාවත්ම මේ ඉන්ඩිකේටර් එක විතරක් පාවිච්චි කරන්න එපා. මොකද මේකේ මේ කොළ පාටේ වගේම හරියටම ඒ කියන්නේ මෙහෙම මාකට් එක උඩට යනවාම කියලා අපිට හැම හරියටම ඉන්ඩිකේෂන් එකක් ගන්න බෑ. මොකද මේ කියන්නේ මේක ටිකක් ලේට් වෙලා සිග්නල් එක එන්නේ. ඒ වගේම මේක මං හිතන විදිහට මේක ඇවරේජ් එකක් විදිහට තමයි මේ මාකට් එකේ අර අප්ඩේට් එක දෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාලා ගොඩාක් දැන් හදිසි වෙලා ට්‍රේඩ් කරන්නම හොඳට මාකට් එක බලලා පොසිෂන් එක බලලා ඔයාලා ට්‍රේඩ් එක ප්ලේස් කරන්න. ඉතින් මම මේ ට්‍රේඩ් එක ප්ලේස් කරන්න හොඳ තැන් තෝරගන්නේ දැන් සාමාන්‍යයෙන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන. මෙන්න මේ මාකට් එකේ මේ මැද තියෙන මාකට් එකේ පල්ලෙහාට ගිහිල්ලා රතු කණු ගොඩක් සෙට් වෙලා ඊට පස්සේ ආය කොළ කණු ගොඩක් සෙට් වෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ එතන හොඳ තැනක් ට්‍රේඩ් එකක් දෙන්න. කියන්නේ රතු කණු ගොඩක් සෙට් වෙලා ඒ කියන්නේ මාකට් එක ආය පල්ලෙහාට ආව තව මාකට් එක උඩට යන්න ඕනේ. ඉතින් එතකොට ඔයාලට පුළුවන් කොළ කණු පත් වෙන්න පටන් ගද්දිම ට්‍රේඩ් එක ප්ලේස් කරන්න. ඉතින් මේ ඒක තමයි ඕවරෝල් අයිඩියා එක. ඒ වුණාට මේ ඉන්ඩිකේටර් එක විතරක් යූස් කරලා ට්‍රේඩ් කරන්න එපා. මම මේ ට්‍රේඩ් එක ඔයාලට එකක් දාලා පෙන්නන්නම්. ඒ වුණාට ඔයාලා කවදාවත් මේ ඉන්ඩිකේටර් එක විතරක් යූස් කරලා ට්‍රේඩ් කරන්න එපා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් කොළ කණු තමයි පත් වෙන්නේ. ඉතින් අපි වෙනා ටිකක් බලාගෙන ඉමු. ට්‍රේඩ් එක ප්ලේස් කරන ගමන් දිගටම කොළ කණු තමයි පත් වෙන්නේ. ඉතින් මම දැන් ඊළඟට උඩට හොඳ කොළ කණුවක් පත් වුණොත් මම උඩට ට්‍රේඩ් එක ප්ලේස් කරනවා. රීට්‍රේස් වෙන තැනින් හොඳට උඩට කොළ කණුවක් පත් වුණා. ඒ කියන්නේ මාකට් එක තව දුරටත් අපිට විශ්වාස තියන්න පුළුවන් උඩට යනවා කියලා. අපි බලමු. බලාගෙන ඉමු තව ටිකක්. මාකට් එක මට හිතෙන්නේ මාකට් එක තව ටිකක් උඩට යයි. මම ටිකක් මාකට් එක පල්ලෙහාට බහිනකන් ඉඳලා තමයි ට්‍රේඩ් එක ප්ලේස් කරන්න ඉන්නේ. මේ මාකට් එක මෙහෙම කොළ කණුපත් වෙනවා කියන්නේ මාකට් එක උඩට යන්න තමයි try කරන්නේ. ඒකට අපිට හැම හරියට මේ ඉන්ඩිකේටර් එකෙන් මෙහෙම අයිඩියා ගන්නවා. මොකද කොළ කණුපත් වෙලා පල්ලෙහාට එන වෙලාවල් තියෙනවා. හරි මම මෙතනින් ට්‍රේඩ් එකක් දානවා $6ක. ඉතින් මේ ට්‍රේඩ් එක හොඳ තැනක ප්ලේස් වුණා. මම හිතන්නේ මේක මාකට් එක ගොඩක් උඩ පල්ලෙහා ගියා. ඒක තමයි ගොඩක් පල්ලෙහෙන් ට්‍රේඩ් එක ප්ලේස් වුණේ. ඉතින් අපි බලන්න ඉමු මොකද වෙන්නේ කියලා. දැන් රතු කණු පත් වෙන්න පටන් ගත්තා. ඒ වුණාට ට්‍රේඩ් එක හොඳ ප්ලේස් එකකින් වැටුණ හින්දා මම හිතන්නේ මේ ට්‍රේඩ් එක වින් කරයි. ඔයාලට පේනවා ඇති මේ ඒක අර ටක් ගාලා වෙනස් වෙන විදිය. ඒ කියන්නේ අර අපිට එහෙම ඇත්තටම අයිඩියා එකක් ගන්න බෑ මේකෙන් කොහොමද මේ මාකට් එක හැසිරෙන්නේ කියලා. ඇත්තටම මේ වගේ මාකට් වල ට්‍රේඩ් දාන්නත් එපා. ඔයාලට පේනවා ඇති මේ අප් ට්‍රේඩ් එකේ මට ප්‍රොෆිට් එක ගොඩාක් අඩු ලෙවල් එකක් තියෙන්නේ. මම මේක දැන් දැක්කේ මම හිතුවේ 180 ලෙවල් එකේ තියෙනවා කියලා. අපි බලමු මේ ට්‍රේඩ් එක වින් කරයිද මොනවා වේද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති ඕසම් ඔසිලේටර් එකේ කොළ කණු පත් වෙනා දිගටම. ඉතින් මේ ට්‍රේඩ් එක මම හිතන්නේ අනිවාර්යෙන් වින් කරයි. ඒ වුණාට ඔයාලා කවදාවත් මේ ඉන්ඩිකේටර් එක නිකන් අර පොඩි අයිඩියා එකක් ගන්න විතරක් යූස් කරන්න. කවදාවත් මේ ඉන්ඩිකේටර් එක විතරක් පාවිච්චි කරලා නම් ට්‍රේඩ් කරන්න එපා කවමදාවත්. ඒක මම අවධාරණයෙන්ම කියන දෙයක්. මොකද මේ ඉන්ඩිකේටර් එකෙන් විතරක් එහෙම ලොකු අයිඩියා එකක් ගන්න බෑ. ඉතින් ඔයාලට පේනවා ඇති මම මෙතන මේ පොඩිවට උඩට කොළ කණු හැදෙන්න පටන් ගත්ත තැනින්මයි ට්‍රේඩ් එක ප්ලේස් කරේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේ ලයිව්ම ට්‍රේඩ් එක දාලා පෙන්නුවේ.
ඉතින් ඔයාලට පේනවා ඇති මාකට් එක ටික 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 උඩට යනවා. ඉතින් තවත් හොඳට කොළ කරුණු ටිකක් පත් වෙනවා. ඔව් කියන්නේ මාකට් එක හොඳටම උඩට යන්න තමයි යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ට්‍රේඩ් එක වින් කරා. ඉතින් මම ඔයාලට ආයෙ පාරක් කියනවා ඔයාලා කවමදාවත්ම මේ ඕසම් ඔසිලේටර් එක විතරක් පාවිච්චි කරලා ට්‍රේඩ් කරන්න එපා. ඔව් ඒක කවදාවත්ම කරන්න එපා. මොකද මේ ඒක ඇත්තට සාර්ථක දෙයක් නෙමෙයි. මේකේ සිග්නල් එක එන්න පරක් වෙනවා. එහෙම ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් මම දැන් මේ ට්‍රේඩ් එක දාලා පෙන්නුවේ ඔයාලට ඉන්ඩිකේටර් එක ගැන අයිඩියා එකක් ගන්න. ඉතින් ඔච්චරයි අද ට්‍රේඩ් එක. මම ඊගාවට ඊළඟට තියෙන ඉන්ඩිකේටර් එක ගැන ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නම්. ඊළඟට තියෙන ඉන්ඩිකේටර් එක බොලින්ජර් බෑන්ඩ්ස්. ඉතින් මම ඒක ගැන ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න. ඉතින් ඔයාලා හැමෝටම පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. ඒකෙන් ගිහිල්ලා රෙජිස්ටර් වෙලා ඔයාලට පුළුවන් ඩිමෝ account එකේ $10,000ක් හම්බුන $10,000න් හොඳට ට්‍රේඩ් කරලා ප්‍රැක්ටිස් කරලා ඔයාලා රියල් account එකට සල්ලි දාන්න. ඉතින් රියල් account එකට සල්ලි දාන්න වෙන්නේ ඔයාලා ස්ක්‍රිල් හරහා. ස්ක්‍රිල් එකට ඩොලර්ස් කහෙන් හරි ගන්න වෙනවා. ඉතින් ඒ වගේනත් මම ඉස්සරහා වීඩියෝ වලින් දැනුවත් කරන්නම්. ඉතින් ඔයාලා හැමෝටම ජය මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. ඉතින් තව වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම ජය වේවා. පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න.